ඔන්න ඉන්නවා පැන පැන යන හාවෙක්. ඔන්න අපේ අද YouTube channel එක විසින් ලස්සන හාවෙක් හදන්නයි යන්නේ. ඔන්න අපි ඒක හදන්න පටන් ගමු. ඔන්න අපිට අද නිර්මාණය කරන්න ඕන බඩු ටික තියෙනවා. අපි එහෙනම් හදන්න ගමු නිර්මාණය. ඔන්න අපි ගත්ත ඒ ෆෝ කොලයක්. ඔයාට මේක හොඳට හදාගන්න ඕන නම් විසිල් බෝඩ් එකක් ගන්න පුළුවන්. ඔන්න අපි මේ ඒ ෆෝ කොලේ රවුමක් ඇඳගමු. ඔන්න අපි රවුම ඇඳගත්තා. දැන් අපි ඒක කපා ගමු. ඔන්න අපි රවුම කපා ගත්තා. දැන් ඒක අපි නමා ගමු. නමා ගත්තට පස්සේ ඒක කපා ගමු අපි. ඔන්න අපි කොලේ කපා ගත්තා. දැන් ඒක අපි මේ විදිහට නමා ගන්නවා. ඔන්න නමා ගත්ත කොලේට අපි පිටිපස්සට ස්ටේපරයක් ගහ ගන්නවා. ස්ටේපරේ ඔන්න අපි ඒක හදාගත්තා. ස්ටේපර් බැරි නම් සෙලෝ ටේප් එකක් හරි ගහ ගන්න පුළුවන්. දැන් මේක අයින් කරලා A4 කොලයක් අරගෙන හාවගේ කන් දෙක කපා ගමු. ඔන්න අපි කන් දෙක කපා ගත්තා. දැන් ඒක හාවගේ කන් දෙක වගේ මැද පාට කරගමු. ඔන්න අපි හාවගේ කන් දෙක පාට කරගත්තා. දැන් අපි හදාගත්ත කොටසට ඒ කන් දෙක අලවමු. ඔන්න දැන් අපි හාවගේ කන් දෙක අලව ගත්තා. ඔන්න අපි දැන් හාවට ඇස් දෙකක් අලව ගමු. ඔයාලට ඇස් දෙකක් ගන්න බැරි නම් ඇස් දෙකක් A4 කොලයකින් කපා ගන්න පුළුවන්. ඔන්න අපි හාවගේ ඇස් දෙක අලව ගත්තා. දැන් අපි හාවට නහයක් හදන්න A4 කොලයක් අරගෙන එක සමාන රවුම් තුනක් කපා ගමු. ඔන්න අපි බෝල තුනක් කපා ගත්තා. දැන් අපි අර හදාගත්ත කොටසට බෝල දෙකක් අලවමු. ඔන්න අපි දැන් බෝල දෙක අලව ගත්තා. දැන් අපි අනිත් බෝල රෝස පාටින් පාට කරගෙන අලව ගමු හාවගේ නහයට. ඔන්න හාවගේ අනිත් බෝලෙත් අලව ගත්තා. දැන් අපි හාවට කකුල් දෙකක් හදාගමු. අපි ඒකට A4 කොලයක් අරගෙන ඒක දෙකට නමා ගමු. දෙකට නමාගෙන හා කකුලක් ඇඳගමු. හරි අතිස. ඔන්න අපි හා කුකුල ඇඳගත්තා. දැන් අපි හා කකුල කපා ගමු. ඔන්න අපි කකුල් ටික කපා ගත්තා. අපි දෙකට නමලා කපපු හින්දා හා කකුල් දෙකක්ම කපා ගත්තා. දැන් අපි ඇඳලා තියෙන බෝල ටික රෝස පාටින් පාට කරගමු. ඔන්න අපි හා කුකුල පාට කරනකම් A4 කොළ කෑල්ලක් අරගෙන තීරු දෙකක් කපා ගමු. ඔන්න අපි කකුල් දෙකයි තීරු දෙකයි කපා ගත්තා. ඔන්න අපි තීරුවක් අරගෙන මේ පැත්තට එකක් නමලා ආයේ මේ පැත්තට එකක් නමා ගත්තා. දැන් අපි අනිත් තීරුවත් ඒ වගේම නමා ගමු. ඔන්න අපි තීරු දෙක කපා ගත්තා. දැන් ඒක හා වගේ දෙපැත්තෙන් අලව ගමු. ඔන්න අපි තීරු දෙක අලව ගත්තා. දැන් ඒ තීරු දෙකට හා කකුල් දෙක අලව ගමු. ඔන්න අපි හාවව හදාගත්තා. ඔන්න දැන් අපි හාවව හදාගත්තා. ඔන්න අපි දැන් හදාගත්ත හාවයි අපි කලින් හදාගත්ත හාවයි ඉන්නවා. ඔයාලට මේ වගේ නිර්මාණ බලන්න ඕන නම් අපේ YouTube channel එකට subscribe එකක් දාන්න. අදට වීඩියෝ ඉවරයි. මේ වගේ නිර්මාණ හදාගන්න ඕන නම් අපේ YouTube channel එකට subscribe එකක් දාන්න.